मोना रवि अंकल नित्या तो छाया रूपे चमोदियालो दुरागत्ते कलबलेनी हिसके कोटेट कपा रवल संपूर्णेन्म मुडुकर सिटिना रवि नागावत्त मेके छाया रूपे सिटिना पुद्गलया बवट चमोदिहट पिलिगत नोहक ओ चमोदि रवलाय कोंडे अमतक करल बलपन मेने रवि अंकल मट आये एक सकयक ने नित्य कथा कले कड़ा वेटी मेनी मुखक्त नित्य में वेन्ने ऐसे परीक्षा कर बला नित्य पवसू कारण तहवरु करगत चमोदि विमसीय मट तेरे ने चमो मट तेरु गन्नत बे मट मट पीसु हे दे मेहम गियोत नित्य तम दैत मत हिस रंदबा थबागेन देने तद कर पिया गत्ताय तरह वेन्ने पा नित्य मम मेहम कीवट නිහඬවම සිටි රිහාන් හඬ අවදි කරන විට චමෝදිහා නිත්‍යා ඔහු දෙස බැලුවේ එක්වරම මට හිතෙන විදිහට නිත්‍යාගේ තාත්තගේ මරණේ නිකම්ම නිකම් මරණයක් නෙමෙයි ඒක හොඳට ප්ලෑන් කරපු මර්ඩර් එකක් ඔව් ඒක නම් කොහොමත් තරහකාරයෙක් තමා කරලා තියෙන රිහාන් නෑ චමෝදි මට හිතෙන්නේ මේ රවි අංකලුයි නිත්‍යාගේ අම්මයි එකතු වෙලා රිහාන් रिहान हट कथा निम किरी मेट इडक नुदी नित्या खै गसुए आवेश वी मेन एपा रिहान नेपा ओय कियान हदन दे कियान नेपा ऐ अनतर ओय कि बिदिन नट ऊये कुडा दरियक मेनी चमोदी अंक चरण मगिन रिहान हट निहन वन लेसड पवसा नित्या के हिस से मेन नत गया वाय अंडन नेपा वस्तु चमो आय मट में मुकुत मट होया नोने ने मट में अत्यपा चमो मटेपा अपि आपहु यमो एत नित्यं बितात असाधारण अकुना नम अपि एक होयान नोन नेद चमोदि तुल ऐति कुतुहले वैडि निसाम ऐ कथा कले नसंसन लेसिनी मट मगे अम्मव नति कर गन्न बै चमो मट में लोके तानी वेन्न बै ए निसा तवत नम अपि मे गन होयान नोन ने मट पुलुवम में हेमदेम ओ मैं हेमदेव अमतक करान मट मगे अम्मा उन्हें नित्य कियवागन गिये नोनावत्वा अन ध्रुव एक बार मैं हिंद उन तनी नगी श्री नित्य दैस्त पिसदमा सूदाना मूये पिटवया मिटाई चमोदरी हान दसद बला अन ध्रुव दैस्य मुगले ओन ददना सोयागत दुरटुआ वेतटय एहि गोस पहली मट तड़ी ओमना वाक चमोदी हटती भू नमूत मैं मोहते नित्य हट की करुवनवा हैर ඇයට වෙන කිරීමට යමක් නොතිබුණි නිත්‍යා කාමරයෙන් පිටව ගොස් වලව්වේ සාලයට ඇතුළු වූ පසු චමෝදි රිහාන්ගේ කනට කර මට හිතෙන්නේ මේ ඔක්කොම අනියන්ටිගේ ප්ලෑන් කියලා රිහාන් මට දැන් බය නිත්‍යගේ ජීවිතය ගැන යයි පැවසීය අපි යමු චමෝ එන්නකෝ නිත්‍යා කෑ ගසන්නට වූ අතර අනතුරුව චමෝදි හා රිහාන් නිත්‍යා සමගින් එකතු විය महावैसीमद गमन किरीम तरामा कपहसुखारया कुवद नित्या मोहता को मेम वलावतुल रंदिय सिटीमर खेमति ऊये नत रिहान हा चमोदि हट पैवसीमट बोहो कारणा तिबू नमु ओ निहनवम गमन कले नित्या ए संबंधेन कथा किरीमट अकमति ऊ निसाय नित्या मन देवुनत कावत विश्वास करन्ने पाकेले खाववत्म मट हरि बाया युंबगेन उंबे जीविते गेन वेन वीमट सूदानम मू चमोदि पवसूये नित्यागे मोहन आदरे नतगा उंबे हित रिहान ओयागे हित मम्मे देवल निसा आउल करानं सामावेन मट रिहान दसद बलू नित्या पवसूये सेमीन ओया टोने मदेकट मम इन्नवा नित्या कवदावत हितन्य पाओया तनिमिला कियला रिहान द पवसीये अनध्रुव नित्याव बसेकट गुडकरवा रिहान हा चमोदि मदक साकच्चा करन्नट ऊये मे करुण पिलिबंदवय सकयक ने रिहान मम दवसक टाउन एकेन दैक्के ए नित्यगे अम्मा तमा मट हितेनवा उदानियंटि मे करन्ने रंगपैमक रवि अंकल एकतु वेला ओ चमोदि मोकद मे हेमदेम दिन कल्पना करद्दी हितन्न अवुरुदु 17ක් तिस्से नित्यगे अम्मट सोयक ने ඒත් මෙච්චර සල්ලි තියෙන මිනිස්සු පිටරටකට ගිහිල්ලවත් සනීප වෙන්න ට්‍රයි කරන්නේ නැහැ. ඔව්
එහෙම සනීප වෙන්න උදානියන්ට ඕනකමක් නැහැ. මේ අසනීප එයාලා තියන් ඉන්නේ යාගේ වාසියට. සමහර විට මෙහෙම අසනීපයක් කවදාවත් තියෙන්නත් නැතුව ඇති. චමෝදි මොකද හිතන්නේ ෆොටෝ එක ගැන? අනතුරු රිහාන් විමසීය. මට නම් හිතෙන්නේ රිහාන් මේ හැම දෙයක්ම අයිති නිත්‍යට වෙන්න ඕන. ඒ නිසා රවි අංකල් නිත්‍ය කියන්නේ යාගේ දරුවා කියලා ඔප්පු කරන්න හැදුවත් දන්නේ නැහැ. එහෙම නැත්තම් උදානියන් කීයක මැරි කරලා ඒ ෆොටෝ එක ගැහුවත් දන්නේත් නැහැ. කොහොම වුණත් එයා ගැන ස්ථිරටම කියන්න බෑ. මේ දෙන්න එකතු වෙලා නම් නිත්‍යගේ තාත්තව මැරුවේ. නිත්‍යවත් ඉත්‍රිය පවසාගත නොහැකිව චමෝදි බිරාන්ත වී බලා සිටියාය. මොන වුණත් තමන්ගේ දරුවට එහෙම හානියක් කරන්න තරම් අම්මෙක් පත් වේද චමෝ? අනික එහෙම කරනවා නම් ඇයියලා නිත්‍යට මෙහෙම නිදහස දෙන්නේ? විකාර කියන්නේ පරිහාන්. එයාලට ඕනේ නිත්‍යව සමාජයට දාලා ඒ අහිංසකිට කරදරයක් කරලා ඒකත් සාමාන්‍ය මරණයක් කරන්නද කියලා කවුද දන්නේ? ඉතින් එහෙම නිත්‍යව බාධාවක් නම් ඇයියලා එක කරන්නේ මෙච්චර පරක්කු? ඒ නිත්‍යගේ නමට මේ හැමදේම ඇති නිසා වෙන්නේ නැති. මට විශ්වාසයි ඔය සත පහක්වත් උදානියන්ට අයිති නැතිව ඇති. සමහර විට මේ දේවල් කලින්ද නම් නිත්‍යගේ තාත්තා මේවා නිත්‍යට විතරක් ලියලා ඇති. ඒ කියන්නේ නිත්‍යගේ මේ දේවල් අරන් එයාට අනතුරක් කරන්න නිත්‍යගේ අම්මා හිතන් ඇති. ෂී, මට නම් හිතා ගන්න බෑ. නිත්‍ය පවු රිහාන් ඒකිට දැනුණ රවි අංකල් එක්ක ඒකගේ අම්මගේ හුටපටියක් තියෙන බව. ඒ නිසා ඒකි මේ හැමදේ මත ඇරියේ. ඒ වුණාට චමෝදි මට මේ වගේ දෙයක් වුණා නම් මම නම් ඒ අම්මට සමාව දෙන්නේ නෑ. රිහාන්ගේ කතාවට චමෝදි පිළිතුරු ලබා දුන්නේ දිගු සුසුමක් පිටකර. තමන්ගෙම කියලා කවුරුවත් නැති වුණාම ඒ දැනෙන හැඟීම අපිට තේරෙන්නේ නෑ රිහාන්. නරකයි කියලා දැන දැනත් නිත්‍යට ඕන තමන්ට ඉන්න එකම නෑය රකගන්න. නිත්‍යගේ තාත්තා මේ හැමදේම දිහා බලන් ඇති රිහාන්. මේ වෙලා තියෙන්නේ අපි කියපු දේවල් නම් උදානියන්ට ආය නම් වැරදීමකින්වත් මනුස්සාත්මයක් ලැබෙන්නේ නැහැ. මේ අහිංසකීව රවටන රැවටිල්ලම ඇති. දෙයනේ ඒකි උදානියන්ට බලන්න ගියාම අනේක වචනයක් එක හිනාවක් වෙනුවෙන් බලන් ඉන්න තරම්. මේ මොහොතේ චමෝදිගේ දෑස් තෙත්ව ගියේ නිත්‍ය උදානි වෙනුවෙන් වෙහසන අන්දම සිහි. මේ සිදුවීමෙන් පසු නිත්‍ය පසුගිය සිදුවීම අමතක කර කල් ගෙවීමට උත්සාහ කරද ඇහට රවිය දුටුවට ඇතිවන බියජනක බව හා පිළිකුල් බව මග හැරිය නොහැකි විය. එමෙන්ම තමාට ලංව සිටිනා සියල්ලන් තමාම රවට නොවා යන කාරණය නිසා ඇය බොහෝ සෙයින් ගත කළේ පීඩාකාරී ජීවිතයකි. එනිසාම නිත්‍යාට මල්ලිකා හා රත්නපාලවද නුරුස්සන සුළු විය. නමුත් ඇය කිසි විටකත් තමව බොරු අසනීපයක් පෙන්වන බව හෝ ඇය තම පියාගේ මරණයට සම්බන්ධ බව සිතුවේ නැත. මුන් ඔක්කොම අසනීප මගේ අම්මවයි මාවයි අන්දලා මගේ තාත්තගේ සල්ලි වලින් සැප විඳිනවා. අනිවාර්යෙන්ම මගේ අම්මව රවි රවට්ට ගන්න ඇති. එහෙම නොවෙන්න මගේ අම්මා රවි එක සම්බන්ධ වෙන්න ඉඩක් නැහැ. ඇය නිරන්තරයෙන් සිතුවේ එලෙසින්ය. ඇය සුදුමැණික මේ පිඟානතක ගා ඉන්නේ කෝතාම් භාගයක්වත් කාලා නෑනේ. මල්ලිකා පැවසූයේ නිත්‍යා කල්පනාවෙහි පසුවෙමින් නුවමනාවෙන් ආහාර ගන්නා ආකාරය නිරීක්ෂණය කළ. සුදු අම්ම සුදු අම්මගේ වැටක් බලාගන්න හැම එකටම ඇඟිලි ගහන්නේ. මගේ කෑම බීම ගැන ඕනිවට වඩා හොයන්න එපා. කුඩා කලපටන් තමාව බලා කියාගත් මව වුවද නිත්‍ය කතා කළේ හිතුවක් අර ලෙසිනි. අනතුරු ඇය වහාන ගිට තම කාමරයේ වෙත ගොස් දොර වසා ගත්තේ මුළු නිවසම සෙලවී යන පරිද්දෙන්. මල්ලිකායි මොහොතේම දුරකථන ඇමතුමක් ලබා ගත්තේ රවි හටය. ඇය පවසූ සියල්ල අසා සිටි රවි පිළිතුරු ලබා දුන්නේ මදක් වේලා නිහඬවම සිට. තරුණ වයසට කෙල්ලොහොම තමයි මල්ලිකා, ඕවා ගණන් ගන්න එපා. ගණන් ගන්න නැති එක නෙමේ රවි මහත්තයා. සුදුමැණිකේ මේ දවස් දෙකේ හරිම අමුතුයි. මම රවි මහත්තයාට දවසකුත් කීවා වයස හරියද්දි ළමයා සැක හිතන්න දැන් හොයයි කියලා. මගේ නම් හිත කියන්නෙම සුදුමැණිකේ මේ මොකක් හරි කොනක් හොයන් කියලා. මේ ළඟදි සුදුමැණිකේ මගෙන් ඇහැව්ව වළහුව ගැන. මල්ලිකා පැවසූයේ වටපිට බලා හඬ මදක් බාල කරගෙන. වළහුව ගැන? ඉතින් ඔබ කීවද මල්ලිකා?
මෙතුවක් වෙලා සාමාන්‍ය ලෙසින් කතා කළ රවි කලබල වූ බව ඔහුගේ හඬින් පිළිඹු විය. මම නම් කටේ කෙළඹිදක් හෙළුවේ නෑ මහත්තයා. අනේ රවි මහත්තයා, අර පොරොන්දුන විදිහට අපිට දෙනවයි කීව ඉඩම් කෑල්ල දීලා අපිව නිදහස් කරන්න මහත්තයා. මේ වැඩට ගාව හරි හොයන් මට ඉවෙන් වගේ දැනෙනවා. මේව නිසා මටයි මගේ මිනිහටයි යන එන මන් නැති වෙනවා කියලා. නිකම් විකාර නොකිය ඉඳපන් මල්ලිකා. උඹලට ඉඩම් දෙන්නේ කොහොමද? ඒවා තියෙන්නේ තාම නිත්‍යගේ නමට. උඹලට ලොකු පඩියක් දෙන එක මදිද? යනුවෙන් සරකන පැවසූ රවි යළිත් හඬ බාල කර, නිත්‍ය කියන්නේ හරි අහිංසක සංවේදී කෙල්ලෙක්. ඒකිට ඉර පෙන්නලා හඳ කීවත් විශ්වාස කරනවා. ඒ තරමට මාව විශ්වාසයි. උඹ බය නොවී ඉඳපන් මල්ලිකා. හැබැයි ටිකක් ඇහැ ගහන් ඉඳපන්. යනුවෙන් පවසා දුරකථනය විසන්ධි කළේය.